ලංකාවේ කඩේකට මම බෙදලා කරලා තියෙන කරවල අපි කද්දවද? අවලියක ඩොලර් 400 කරවල වගේ දේවල් ගොඩක් ගණන් ඉන්නේ කොපිස්සක් තුත් තියෙනවා. මුරුංගා. ඔලොස් මාළු ආදපුවා. හයි එවරිවන්, කොහොමද ඔයගලන්ට? අද අපි යනවා ලංකාවේ කඩේකට. අපි ඉන්නේ විලින්ටන් සිටි එකේ. උනාට මේ සිටි එකේ මේ ලංකාවේ බඩු ගන්න කියලා කඩයක් නැහැ අපිට. ඒ කියන්නේ ලංකාවේ ප්‍රොඩක්ට්ස් ගන්න කඩයක්. එහෙම කඩයක් තියෙනවා. තත් ටිකක් එහාට වෙන්න තියෙන සිටි එකක් ලෝහට් කියලා. ඒකේ අද ගොඩක් උලඟ වෙලයි. මේ ඉතින් අපි හිතුවා ඒකට යන්න ඕනේ කියලා. ලංකාවේ හැමදේම තියෙනවා ඉතින් මෙතන දැන්. ඔක්කොම ගන්න හිතෙනවා. චිල් පේස්ට් තියෙනවා. බෝතල් කරලා තියෙන ගොඩක් වෙලාවට. මේ පොල් සම්බෝල මිශ්‍රණය. මේක වටිනානේ. ඒක මේ මිශ්‍රණයනේ මෙතන පොල් සම්බෝලම තියෙනවනේ. ඔව්මයි. පොල් සම්බෝල හදපු එක තියෙනවා. MD එකිනුත් ගහලා තියෙනවා. මේ කේක් කම්පැනි වලින් ගහපුවා තියෙනවා. දේර. ජෑම් වර්ග තියෙනවා, සැමන් තියෙනවා. සැමන් නම් වටිනවානේ අපිට මේ සැමන් ගන්න. සැමන් ගන්න හොඳ එකක් බලලා දැන් සැමන් ගන්න ඕනේ. මේක හොඳයි දන්නේ නේද? ඒක නම් මම දන්නේ අර අර මැකරල් ලෝ එක නම් මම හිතන්නේ ලංකාවේ එහෙම කට්ටිය කන්නේ නැහැ. ඒකෙන් ගමු එහෙනම්. මම දන්නේ හරියට මේක. මම දන්නේ හරියට ඔය දන්නේ ලංකාවේ. එකක් ඇති. දෙකක් ගමු. දෙකෙන් දෙකක් ගමු එහෙනම් අපි බලන්නත් එතකොට. මේකක් වෙන්නේ ඩොලර් 3.50. අරකත් ඒ ගානම තමයි. ඔව් එකම ගාන. බ්‍රෑන්ඩ් එක විතරයි වෙනස් බන්නේ. ආ මේ ලම්බට මොයිචු තියෙනවා. ජෑම් වර්ග තියෙනවා. පොලොස් සැඹුල. ඒ හදපු ඔක්කොම බෙදලා කරලා තියෙන කරවලද? ඔව් බෙදපු ඒවා. මේ ඇම්බුල් තියලුත් තියෙනවා. හදපු ඩොලර් 7.50 ඇම්බුල් තියල් එක. එලුමස් කිරිමිස්. ඒනේවා යන්න දාන මිස්. මේ හරි දිගන්න මේ ඔඩර්ස් එක අපි බහරෙන් වලට ගන්න එක.
ඒක හොඳයිද? ඒක අර මේ අපි ගන්න රෙඩ් එකනේ. ඔව් නේද? ඔන්න යන්න ඕන නම් මැටි භාජන වල මැටි භාජන තියනවා. ඒවා ගණන් අඩුයි මං හිතන්නේ මෙහෙ තියෙන ඇලුමිනියම් භාජන වලටත් වැඩිය ගොඩක් ගණන් නෑ. අපි එකක් ගමුද? ඔයාට ඕනේ නම් එකක් ගන්න කැමති නම්. ඉන්දියා අප වක්තරනේ අර වට්ටිනේ වට කියන්නේ. ඔව්. මොනාද මේවා අර සැර ජාති. වයිට් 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 වයිට්. ලංකාවේ ප්‍රමේට තියෙනවා. පපඩ තියෙනවා මේ. ඔව් පපඩ තියෙනවා. ඔක්කොම අර තෝසේ හදන තෝසේ පිටි ඒවා. ගොඩක් ගණනුත් ඈ මේ මිශ්‍රණ ගොඩක් දේවල් ඩොලර් 5යි ගණන් 4යි ගණන් මේ ඉන්දියා අප පිටි 3යි 50යි ඩොලර් මහවැලි පිටි එකක් තියෙනවා ඉන්දියා අප පිටි මහවැලි එකක් ඩොලර් 4යි 50යි හොඳ එකක් බලලා ගන්න වේලිච් එක. ආල්මේ සුකරවල වගේ දේවල් ගොඩක් ගණන්. ඉතින් ඒවා ගේන්න අමාරුයි මේ ලංකාවෙන් මේ රටට ගේනකොට. ඒක නිසා ගණන් සාමාන්‍ය. හිරමණ තියෙනවා ඩොලර් 41යි. කැලිමිරිස් තියෙනවා. කැලිමිරිස් රතුහල් එකක් ගන්න හොඳ එකක් බලලා. ඊය දෙක ඩොලර් 99ක් ඩොලර් 6.99ක් වෙනවා ඊට සම්බන්ධ කිලෝ 1යි නේද මේ කහ කුඩු ගම්මිරිස් කුඩු වගේ අර එහෙම කුඩු කරපුවා කෑලි මිරිස් වෙන වෙනම ගන්න ඒ වගේ ඉතින් ලංකාවේ තියෙන ගොඩක් දේවල් තියෙනවා මේ වේලපු මිරිස් තියෙනවා ගොරකක් තියෙනවා ගන්න ඉතින් ඒ වගේම අර විජේපඩක් ගන්න තියෙනවා සාමාන්‍යයෙන් ලංකාවේ කඩවල් වලට තියෙන දේවල් හැමදේම වගේ ගන්න තියෙනවා ඉතින් මේ කොපි සච්චුත් තියෙනවා ඩොලර් 23යි කොපි සච්චුවා ඊළඟට තියෙනවා ආප්ප චාර්ජ් ඒක ඩොලර් 40ක් වෙනවා නාන් ස්ටික් එකක් ආප්ප දාන්න පුළුවන් පොඩි චාර්ජ් අපි ගියපාර ගෙනිච්ච ඕක නෙවෙයි නේද සම්පෝෂ එක මේක ලොකු එකක් නේ කිලෝ එක එකක් අර නිකන් ආසියයි ග්‍රෑම් අර 3-4 වගේ විදිහට හදපු එක ගම් ස්ට්‍රික් මොරුංගා ඒවයි බෝතල් කළා තම්බලා ඒ කියන්නේ අර ඉයලා කළා වගේ නේද කල් තියාගන්න පුළුවන් විදිහට හදපු ගඩක් තමයි මෙතන ඔක්කොම තියෙන්නේ සමහර දේවල් ඇත්තටම ලංකාවේ ගන්න නැති වගේ දේවල් තියෙනවා මේ පොලස් මාළු හදපුවා ඩොලර් 7.20යි එතකොට මේ තන තියෙන මොනවද මේ බනාන ලුණු දියල් කෙසෙල් කෙසෙල් මෝ හදපුවා තිනවා
$50 තර් මේ තව තිනව මෙතන ලොකු කෑන් තිනව. ඒ කියන්නේ මේක පොලොස් එක නේද? ඔව් පොලොස් එක. යන් ජැක්ෆෘට් එක. ග්‍රීන් තිනව. අනේ කොස් එකක් තිනව කල් තියාගෙන හරි $1 6යි. අනේ මේ කොහිලද? නෙළුම් වල නේ. නෙළුම් වල තිනව. අය මම මේ. මේ මොන වර්ගයක් තියෙන මේ තාම අවුරුදු කෑමක් තියෙන කෑවුම එහෙම තියෙනවා ඔව් ඉස්කන ෆ්‍රීස් කරලා තියෙන ෆෘට් කේක් මොනවායි මේ ෆැබ් එකේ තියෙනානේ ෆැබ් එකේ කේක් ගැටෝ එක ෆෘට් ගැටෝ එක ඔලුව විසියට ආස්මිත් තියෙන මේකක් දුලා මොනේ හා මයිලෝ තියෙනවා මයිලෝ මයිලෝ යන්නේ කි ඒ මොනාද? අකුරු කිව්වා. අකුරු. අකුරු ඔරිජිනල් ඒවද? නෑ. අනකෝපි. කෝපි කන්ද. ආල් පිටි ඊළඟට තව පරිප්පු ඇට ජාති වගේ දේවල් තියෙනවා කුරුඳුත් තියෙනවා මෙතන කඩල වුණට ඒ වගේ දේවල් ගොඩක් ගන්න තියෙනවා ආ මෙන්න කජු තියෙනවා ඒකක් ගන්න එහෙනම් Chinese chili paste. Chinese chili paste. What do you make up? Chickpeas. අනේ ඒ අර හාල් වලින් හදන එකද අර බත් වේලලා හදන අග්ගල එකද ඒක මං හිතන්නේ ඕනේ ඒක පොඩි කාලේ පරණ පිටි පිටි එක නේද කිරි ටෝපි වගේ දේවල් ඒවත් තියෙනවා ක්‍රීම් කැටයක් මේකත් දෙකයි $99 සමහන් තියෙනවා
මොනාද? තෙල් වර්ගය. ආ. පස්පංගුවතිය. පස්පංගුවතිය. ඔව් සිරප් එකක් සිද්ධාලේ එක නේද? පැනඩෝලුත් තියෙනවා. සමෝදක නමුත් තියෙනවා ඩොලර් 5යි. බේබි සබන් තියෙනවා ඩොලර් 2යි. ලංකාවේ තියෙන ලාබ්ස් කොහොමද සබන්? ඉටෝල් සබන්. මාළු ජාති තිනවා. මේ ඔක්කොම කපලා කරලා ඔක්කොම කරලා තින්නේ නේද? මේ 47 පැකට් එක ගන්න ඕනේ. ඔව් පැකට් එක 47යි. මෙහි මාළු ගොඩක් ගණන්. ගාන මාළු දෙනවානේ. අපි ස්පෙෂල් ලංකාවේ මේ තෝරු තියෙන තලපස් තියෙන පොරොල්ල තියෙන ලංකාවේ පොල් තියෙන රෝල්ස් තියෙනවා මාළු පාන් තියෙනවා වඩේ තියෙනවා ඉන්දියාප්පක් තියෙනවා හෝම්මේඩ් ඒවා සම්බෝල එකයි මේ අපි දැන් බඩු අරගෙන ඉවරයි මේ පේනල් බඩට. එයා තනියෙන් බඩු ටික උස්සගෙන යනවා. අපිට ගියා ඩොලර් 200 ගාණක්. මේ ටිකක් ගත්තා ඉතින් ආසාස් දෙවන්නේ අපි කඩචෝරේම. ඉතින් දැන් අපි ගෙදර යනවා. අපිට ඉතින් ඒව කැවෙන්නෙම නැහැනේ දැන් මාස ගානකින් තමයි ඔය කන්නේ මේ එහෙනම් අපි අපේ වීඩියෝ එක අද මෙතනින් නවත්තනවා ආයිත් දවසක එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු මෙතකන් ඔයගලට සුබ දවසක් එහෙනම් බයි